92 වසරක ක්‍රීඩා ඉතිහාසයක් තුළ විශිෂ්ටත්වයෙන් විශිෂ්ටත්වය කරා යන ගමනක සාඩම්බර ක්‍රිකට් වංශ කතාවේ නවම පරිච්ඡේදයක්. ජාතික මෙන්ම ජාත්‍යන්තර තලයද අතික්‍රමණය කළ අද්විතීය ක්‍රිකට් ක්‍රීඩකයින් බිහි කළ අභිමානවත් ගමන් මගක සුවිශේෂී සන්ධිස්ථානයක්. වාසියන්ස් පුතුන් සහ අන්තෝනි පුතුන් සහෝදරත්වයෙන් සටන් වදිනා රන්මුසු නීලයන්ගේ මහා සංග්‍රාමය. අප්‍රේල් මස 24 25 කොළඹ පී සරවනමුත්තු ජාත්‍යන්තර ක්‍රීඩාංගණයේදී. This is Third Battle of the Golden Blues.